Welcome to my YouTube channel. ඔයා C drama බලන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ෂාවෝ ලුසි ගැන දැනගෙන ඉන්න ඕනේ. හිඩන් ලව් චීන නාට්‍ය හරහා ජනප්‍රිය වූ ෂාවෝ ලුසි රෝද පුටුවක සිටින ඡායාරූපයක් මෑතකදී පළ වී තිබුණා. ඔයාලා දකින්නත් ඇති. මේ ඡායාරූපය දැක ඇයට ආදරය කරන බොහෝ රසිකයින් ඉතාමත් කනස්සල්ලට පත් වුණා. 2024 වර්ෂයේ දෙසැම්බර් මාසයේදී තමයි සෞඛ්‍ය ගැටලු හේතුවෙන් ඇය සියලුම වෘත්තීය වැඩ අත්හිටුවීමට තීරණය කළේ. මානසික අවපීඩනය ඇයගේ බර කිලෝග්‍රෑම් 36කින් අඩුවීම නිසා හදිසි ප්‍රතිකාර සඳහා ඇයව රෝහල්ගත කිරීමට සිදු වුණා. ඇයගේ සෞඛ්‍ය පිළිබඳ කනස්සල්ලට පත් වූ ඇගේ මිතුරිය ඇගේ පෙර ආයතනයේදී ඇය ඇස් පියාගෙන සිටියදී එහි සාමාජිකයෙක් අතවර කළ බවට චෝදනා කර තිබෙනවා. ඉන්පසු ඇයගේ සෞඛ්‍ය තත්ත්වය නරක අතට හැරුණු අතර භීතියෙන් අවදි වීම, කතා කිරීමේ අපහසුතාවය, ඇවිදීමේ අපහසුතාවය, සන්ධි සහ බෙල්ලේ වේදනාව ඇතුළු රෝග ලක්ෂණ සමග පොරබදිමින් සිටියා.